සෞඛ්‍ය මුකුත් නෑ, හුළඟ මුහුදු රැල්ල වගේ මේ පැද්දෙනවා ගැස්සෙනවා. ටිකක් මේ හරියදී සෙනඟ සේරම කෑ ගහන්න පටන් ගත්තා, කෝච්චිය පෙරළුණා. අර ඔව් පොඩි 10ක් විතර හිටියලු. ඒ කියන්නේ ඔක්කොම මේ යන්න කියලා එව්වට ඔක්කොම යයිද දන්නේ නැහැ කිව්වට දෙන්නේ නැද්ද කොහෙද අමාරු කට්ටිය ඉන්නවා. අර කාර් එකේ කිරි වෙලා ඉන්න ඉඳලා තියෙනවා පිළි ළඟ. නෑ නේ. පේන්නේ නෑනේ. රඹුක්කනේ ඉඳන් මේ යන කෝච්චි. සද්දයක් ඇහුණා ලොකු. ඔව් සද්දයක් ඇහිලා තමයි අපි ආවේ. එනකොට අර ළමයෙක් හැබැයි කාර් එක අස්සේ හිර වෙලා ඒ ළමයට ගොඩක් අමාරුයි. අවුරුදු 24 විතර වගේ පිරිමි. කාර් එක නවත්තලා තිබුණ එකද? නවත්තලා තිබ්බ එකක් කාර් එක මෙතන හැමදාම මේ කාර් එක නවත්තලා තියෙන. ඒ නවත්තලා තිබ්බ කාර් එක අස්සට ඒ පිරිමි ළමයා ගිහින්. කෝච්චියේ හිටපු ළමයි වැටලා තියෙන්නේ. වැටලා කාර් එකට ඉස්සු වෙලා. ඔව් ඔව්. ඒ ළමයා අරන් ගියා. ඒ ළමයාට නම් ගොඩක් අමාරුයි. කීයට විතර හරියටම? 5:20 කෝච්චි. 5:20 කෝච්චි. ඌ ආපුවම කෝච්චිය නිකන් මේ එහාට මෙහාට පැද්දි පැද්දි වගේ මේ හරිය කිට්ටු ලං වෙනකොට ඉන්න කට්ටිය කෑ කෝ ගහගෙන 10කට 12 විතර වගේ තමයි තුවාල. තුවාල ඩැමේජ් තියෙන්නේ. ගැස්සි ගැස්සි දාවේ කෝච්චිය. ඔව්. ඒ කියන්නේ කාර්මික දෝෂයක්ද? ඔව්. එහෙමයි හිතන්නේ. පහු වෙනත් එක්ක වගේ තමයි පැද්දි පැද්දි වගේ ආවේ. උඹ මං ගනේ මුල්ලේ ඉඳලා එන්නේ වැට්ට යන ගමන් මෙහා හරිය කොහේ හරියද දන්නේ නෑ. එනකොට ටිකක් දුර මොකුත් නෑ. ඔව් පැද්දි පැද්දි ආවේ. ඔව් කෝච්චිය මුකුත් නෑ, හුළඟ මුහුදු රැල්ල වගේ මේ පැද්දෙනවා ගැස්සෙනවා. ටිකක් මේ හරියදී සෙනඟ සේරම කෑ ගහන්න පටන් ගත්තා, කෝච්චිය පෙරළුණා. එච්චරයි. කී දෙනෙකුට? මම ඉතින් එක්කෙනෙකුට අමාරු වුණා. එයා අරන් ගියා. අනිත් අය නම් කරදර නෑ. අනික කෑ ගහන්න ගත්තා ඇතුලේ ඉඳගෙන පෙරලිලා ඉතින් එක පොඩි වැල්ලා තෙර කෑ ගහන්න ගත්තා. බේර ගන්න පුළුවන් ඇයි සෙනඟ එක එක්කෙනා බාරගත්තා. අර ලයින් එකේ යන කෝච්චිය මේකට ආවම ඉතින්. ඔව් ඔව් වැටෙන්න තියා තුනි භාගයක් දුර ගියාට පස්සේ. ඔව් මේ බලන්න අපි. 7 තමයි ස්ටාර්ටින් සීට් එක.